රුපියල් 15,000යි ඩෙලිවර් එක ෆ්‍රී. චොක්ලට් විතරක් නෙමෙයි මේ පැකේජ් එකේ මෙන්න මෙයත් ඉන්නවා. හයි හයි, ඔන්න වැලන්ටයින් එකට රුපියල් 15,000ක ෆ්‍රී ඩෙලිවරි පැකේජ් එකක් තමයි අරන් ආවේ. මේ චොක්ලට් පැක් එක රුපියල් 15,000යි ඩෙලිවර් එක ෆ්‍රී. ඒ වගේම තව දෙයක් මේකට ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. අපි බලමු මුලින්ම චොක්ලට් පැකේජ් එකෙන් මොනවද තියෙන චොක්ලට් කියලා. කැඩ්බරි ග්‍රෑම් 130 හැසල්නට් ෆ්ලේවර් එකෙන් චොක්ලට් බාර් එකක් තියෙනවා. ක්‍රන්චි එකෙන් ෆ්ලේවර්ස් තුනෙන්ම චොක්ලට් තුනක් තියෙනවා. ක්ලාසික් එකක් තියෙනවා. කිට් කැට් එකෙන් තියෙනවා 4 බාර් එකෙන් පීසස් හතරක්. ස්නිකර්ස් දෙකයි, මාස් එකයි, ටොරෙන්ට් ඩාර්ක් එකයි, මිල්ක් එකයි, කොෆි එකයි. එතකොට ටොරෙන්ට් ග්‍රෑම් 50න් චොක්ලට් පීසස් තුනක් ඇඩ් වෙලා තියෙනවා. බවුන්ටි එකක් තියෙනවා. පීසා එකෙන් ෆ්ලේවර්ස් තුනෙන් පීසස් හයක් තියෙනවා. ෆ්ලේවර්ස් එකකින් පීසස් දෙක ගන්න. ටික් ටැක් එකෙන් තියෙනවා චොක්ලට් හතරක්. ඩේරි මිල්ක් මිනි එකෙන් තියෙනවා පීසස් තුනක්. වොටිවෝ එකෙන් පීසස් හතරයි. ට්වින්ස් එකෙන් තියෙනවා පීසස් 12ක්. චොක්ලට් එකෙන් හයක්, ඒ වගේම ස්ට්‍රෝබෙරි එකෙන් හයක් විදිහට. වොන්ඩර්ෆුල් එකෙන් තියෙනවා පීසස් දෙකක්. ඊට අමතරව බොරෙල්ලෝ එකෙන් පීසස් හතරයි, චොක්ලට් මිනි එකෙන් තියෙනවා පීසස් 20ක්. මේ විදිහට තමයි මේ චොක්ලට් පැකේජ් එක ලෑස්ති වෙලා තියෙන්නේ. රුපියල් 15,000යි ඩෙලිවර් එක ෆ්‍රී. චොක්ලට් විතරක් නෙමෙයි මේ පැකේජ් එකේ මෙන්න මෙයත් ඉන්නවා. මේ පාටින් තමයි මේ පැකේජ් එකේ තියෙන ඔක්කොම ටෙරියෝ ඔයාලට හම්බෙන්නේ. මෙන්න මේ අපේ 3500ක් වටින 2900 හම්බෙන ටෙඩි බෙයා තමයි මේ පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. එහෙනම් හරි නේද? විස්තර ටික පැහැදිලි නේද? චොක්ලට් තියෙනවා පීසස් 73ක්. ඊට අමතරව මෙන්න මේ ටෙඩි බෙයා ඉන්නවා. රුපියල් 15,000යි ඩෙලිවර් එක ෆ්‍රී. වැඩි පැකේජ් ප්‍රමාණයක් නැහැ. මුලින්ම ඕඩර්ස් හම්බෙන පැකේජ් ටික තමයි ඔයාලට හම්බෙන්නේ. ඊට පස්සේ අපි කැටලොග් එකෙන් මේ පැකේජ් එක අයින් කරනවා. එහෙනම් ඔයාලට කරන්න තියෙන්නේ මේ පැකේජ් එකට ඔයාලා කැමති නම් ඕඩර් එක දාන්න 076 20 26 983 අපේ WhatsApp number එකට මැසේජ් එක දාලා පේමන්ට් එක කරලා ඕඩර් එක වෙන් කරගන්න පුළුවන් තරම් ඉක්මනට 10 වෙනිදා වෙද්දී අපි මේ පාර්සල් ඔක්කොම ටික කුරියර් එකට බාර දෙනවා. 11 12 13 කියන දවස්වල ගෙවල් වලට ලැබෙන විදිහට. මොකද 14 සෙනසුරාදා දවසක්, ඒ හින්දා වැලන්ටයින් එක සමරන්න වෙන්නේ ඊට කලින්. සෙනසුරාදා ඉරිදා කුරියර් සර්විස් නිවාඩුයිනේ.